Madhi room. ඉතින් මම මුලින්ම පටන් ගන්නවා වීඩියෝ එක පටන් ගන්න කලින්ම ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මගේ channel එක subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා මට සහයෝගය ලබා දෙන්න කියලා. ඉතින් මම අද මේ අරගෙන ආවේ ඔයාලට ගොඩාක් වෙලාවට අවශ්‍ය කරන information එකක්. ඉතින් ඒක තමයි මේ දවස්වල ගොඩාක් අය කතා බහට ලක් වෙන cream එකක් තමයි මේ Cerave cream එක ගැන. ඉතින් ගොඩ දෙනෙක් පාවිච්චි කරනවා මේ cream එක. ඒත් සමහරක් අය දන්නේ නැති වෙනවා කොහොමද අපි ඇයි මේක පාවිච්චි කරන්නේ කියලා. ඉතින් මම මේක පාවිච්චි කරලා මේ මගේ අත්දැකීමත් එක්ක මට හම්බුන result එකත් එක්ක තමයි මම මේ ඔයාලට අරගෙන ආවේ. ඉතින් දැන් යුරෝප් රටවල බහුතරයක් අතර මේ බ්‍රෑන්ඩ් එක ජනප්‍රිය වෙලා තියෙනවා. ඉතින් ඒ අතරින් අපි ආසියාතික රටවල හිටපු අය විදිහට අපිටත් හොඳ benefits මේ Cerave cream එකකින් ලබා ගන්න පුළුවන්. ඒකට ප්‍රධානම හේතුව තමයි අපේ skin එක dry වෙලා තියෙන එක. ඉතින් dry skin එකකට තමයි මේ Cerave එක ගොඩක්ම වැදගත් වෙන්නේ. ඉතින් තව එකක් තමයි තව හොඳම අපිට ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන් දෙයක් තමයි මේකේ අපිට රස්නේ කාලෙටත් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඔයාට dry skin එකක් තියෙන කෙනෙකුට මේ cream එකත් එක්කම තව අපිට benefits එකක් ලැබෙනවා. ඒ තමයි මේකේ SPF වගේ 30ක් අපිට තියෙනවා. ඒ කියන්නේ හිරු කිරණයෙන් අපේ හැම ආරක්ෂා කරගන්න තියෙන sun cream protection එකත් මේකේ අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් මේක තමයි ගොඩක්ම වෙලාවට අපිට හොඳටම ලැබෙන benefits එක. ඉතින් මේක recommend කරලා ගොඩක්ම තියෙන්නේ මේ dry skin එකක් තියෙන අයට තමයි. ඉතින් තව කියනවා නම් මේ moisturization එක අපේ හැමට අපි apply කරාම හරිම මුදු soft පැහැයක් ඇති කිරීමටත් මේක උපකාරී වෙනවා. ඒ වගේම තමයි වියලිව තියෙන ඔයාගේ හැම අලුත් fresh ගතියක් ලබා දීමටත් මේ hydrating කියන අමුද්‍රව්‍ය වලින් අපේ හැමට නැවුම් ලබක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ වගේම කිසිම කුරුලෑවක් ඇති වෙන්නේ නැහැ. සමේ නිරෝගී තත්ත්වයත් එතකොට තෙතමනයත් ඒක බැලන්ස් කරලා අපිට මේ ක්‍රීම් එක අපේ හැමට උරාගෙන තියෙනවා. ඉතින් මේ ක්‍රීම් එක ගාද්දි කිසිම මේකේ සුවඳක් නැහැ. කිසිම සුවඳක් නැහැ. හරිම thick. එතකොට මේකෙන් කිසිම කුරුලෑ ගතියක් dry skin එකක් තියෙන කෙනෙක් කුරුලෑ ගතියක් තියෙනවා නම් කිසිම කුරුලෑ ගතියක්වත් මේකෙන් ඇති වෙන්නේ නැහැ. හොඳට absorb වෙනවා අපේ හැමට. ඉතින් මේකේ තියෙන අමුද්‍රව්‍ය මේකේ nainacinamaid තියෙනවා, hyaluronic acid තියෙනවා. ඉතින් මේ දේවල් වලින් අපේ සම නිරෝගීවත්ව තමයි මේකෙන් අපිට හම්බෙන්නේ හොඳම benefits එක. ඉතින් මේක day cream එක විදිහටත් මේක moisturization lotion එක විදිහටත් තමයි මම පාවිච්චි කරේ. ඒ කියන්නේ මගේ හැම ගොඩාක්ම වියලි. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක්ම වියලුනහම හැම මෙහෙම ඉරක් ඇඳත් සුදු පාටට එනවා. එතකොට මේ අපේ හැමේ කළු පාටට නිකන් ගොරෝසුවට තිත් වගේ තියෙනවා. ඉතින් මෙන්න මේක පාවිච්චි කරලා තමයි මම ඒ දේවල් හැම දෙයක්ම නැති කරගත්තේ. ඉතින් මේක මම ගොඩාක් recommend කරනවා. මේක අලුතෙන් ආපු එකක්. හැබැයි චුට්ටක් ගණන් වෙනවා. දැන් මේක මම ගත්තේ යූරෝ 18ක් වගේ වුණා. හැම ෆාමසි එකකම තියෙනවා. මේක නම් යූරෝ 15යි 16ත් අතර තමයි මේ ක්‍රීම් එක ගත්තේ මම. හැම ෆාමසි එකකම අපිට ගන්න පුළුවන්. ඉතින් ගොඩක්ම හොඳයි මේ Cerave ක්‍රීම් එක. dry skin එකක් තියෙන කෙනෙකුට මූණට ගෑවහම කිසිම අතුරු ආබාධයක්වත් කිසිම පැල්ලමක්වත් කිසිම කුරුලෑවක්වත් ඇති වෙන්නේ නැහැ. ඉතින් මට ඕනුනේ ඔයාලටත් මේක හඳුන්වලා දෙන්න. මොකද මම පාවිච්චි කරලා මට හොඳ result එකක් හම්බුන නිසා. ඉතින් ඔයාලත් පාවිච්චි කරලා බලන්න මම කිව්ව එක ඇත්තද කියලා. එහෙනම් ඉතින් මම තව ලස්සන වීඩියෝ එකකින් ආපහු එන්නම්. Thank you for watching. Bye.